දෙපාරක් විතර වෙනස් කළා. මෙන්න මේ ටික මං අරන් යන්න ඕනේ දැන්. චාර්ජුත් 19යි තියෙන්නේ. කොහොමද? ඉතින් සුළු මැච් එකක් ගහන්න තමයි යන්නේ. මං ඒකෙන්ම දැන් වීඩියෝ දානවා. ෆ්‍රී ෆයර් දාන එක නතර කරා. ගයිස් සබ්ස් දාන නතර කරනවලු, ඒක බොරුවක් කියන කියනවා. බොරුවක් කියන්නේ නැති ඔය නේද කියන්නේ. අපි බලමු මොකද වෙන්නේ නැත්තේ කියලා. වෙයි මොකක් හරි නවත්තයි. ඉතින් නැවතුවොත් නම් ඉතින් ඒකද අවුලක් නෑ ඉතින්. දැන් මට කොල්ලා මේ ගේම් එක හරි මං ගහන් ඉන්නේ. PUBG වලට හරි අපි බහින්න ඕනේ. ඉතින් බොයිස් මැච් එකක් ගහමු. ස්ටම් මැච් එකයි, ස්ටෙප් මැච් එකයි, ක්වික් මැච් එකයි ගහන්න තමයි අපි බලාපොරොත්තු වෙලා ඉන්නේ. තව සල්ලි ගොඩක් ගන්න තියෙනවා. ගෙන ඇති මේ ඩයමන්ඩ් වගේ තියෙන ඒවා. ඉතින් අපි කොල්ලෙක්ට එන්න කිව්වා. කවුද දන්නේ නෑ. මම හොඳටම අප්ඩේට් කරලා තියෙනවා. මම මෙන්න මේ වෙපන් එක ගන්න ආසයි.